පිරිමිකම මුල් කරගෙන අපි අන් අය එක සෙල්ලම් කරොත්, අපි කියමු කෙල්ලන් එක්ක සෙල්ලම් කරනවා මේ කොල්ලෝ. උන්ව විහිළුවට ගන්නවා. එක්ක ෆෝන් එකෙන්, ෆේස්බුක් එකෙන්, මැසේජ් වලින් මොකකින් හරි. තමන් කර්මානුරූපව ස්ත්‍රියක් වුණොත් එදාට අන් ලඳුන්ට, අන් කෙල්ලන්ට කරපු වංචාව, ඒ දුන්න වේදනාව, ඒ කරපු කවටකම්, ඒ වටේ එයාව අන් අය අතර ලැජ්ජාවට පත් කරපු එක, දුන්න අසාධාරණේ තමන්ට සිය දහස් ගුණයකින් වැඩි වෙලා යනවා. ඔක තමයි සංසාරේ. පිළිගන්න දුවේ පුතේ අපි මැරිලා ඉපදෙනවා කියලා, පින්පව් වල විපාක අපිට එනවා කියලා. බලන්න, යසෝදරා දුප්පත් කුලයක ඉපදුනා. වැඩකාර දියාදින කෙල්ලන්ගේ අතර ඉන්නේ. එතකොට ඒ ගමේ ගෑනු ළමයි වතුර අදිනවා. සිටු මැදුරු වලට, රජ මැදුරු වලට බොලේ කාලයක් ගියා. මෙන්න මේ කෙල්ලන්ට බබාලා හම්බ වෙනවා. තාත්තලා නෑ. ඈත් එක්ක වැඩ කරපු ගමේ හැම කෙල්ලෙක්ම චරිතේ නසා ගන්නවා. මෙයා තනියෙන් මැරෙනකල් නැත්නම් විවාහ වෙනකල් මෙයාගේ ජීවිතේ චරිතේ නසාගත්තේ නෑ. මුළු ගමක්ම නොමග යද්දී තනියෙන් රැකිලා හිටියා. අන්න යසෝදරා. ඕක තමයි වෙනස. වරදට යොමු වෙන ලඳුන් දහසක් මැද ඔබ කැමති නම් හොඳ ලඳක් වෙන්න, ඔබට තියෙන ශක්තිය, ඔබගේ ජීවිතේට පවර් එක ගන්න යසෝදරාවට වන්දනා කරන්න. හදවතේ නමස්කාරය තියාගන්න. ඈ වෙනම ලඳක්. ඈද වැඩට යද්දි පිට්ටුවක් ඉනේ ඒ දුප්පත් මිනිස්සු කන කෑම. අපි කියමු අද කාලේ ගොඩාක් අමාරු මිනිස්සු සම්බෝලයි බතුයි කන්නේ කියලා. ඒ වගේ එකල අමාරුම මිනිස්සු පිට්ටු වලින් තමයි හිටියේ. ඒ කෙල්ලත් තමන්ගේ දවල් කෑමට තියෙන පිට්ටුවක් පසේ බුදුරජාණන් වහන්සේ නමකට පිදුවා. ඒ පිනෙන් චරිතේ රැකගත්ත පින් බලයට රන් රුවක් වගේ ඉපදුනා. එක පිට්ටුවක් පූජා කරපු පින් බලයට රජ බිසවක් වුණා. අත්හැරීම, කැපවීම පුංචි දෙයක් වුණාට විපාකයේ සුවිසල්.